Hi guys, අද මං මේ ඔයාලට අපේ channel එකෙන් දාන්න හදන්නේ අද අපි මේ හොල්මන් වීඩියෝ එකක් අපි මේ කරන්නේ. ඒකේ මේ ඉස්සෙල්ලාම ඔයාලට මේ දවල් කාලේ අපිට මේ පෙන්නන්න ඕන අපි කොහට දෙන්නේ කියලා. අපි මේ ගමේ තියෙනවා මේ අතෑරලා දාපු ගෙයක්. මේකට එන්නේ කැලයක් ඇතුලේ තියෙන සම්පූර්ණ ගේ. මේකේ ගමේ මිනිස්සු කියන විදිහට නම් ඉස්සර මිනිස්සු එහෙම මැරුණ විදියක් නෑ නෑ, මිනිස්සු මැරිලා මේකේ හොල්මන් තියෙනවා කියලා විතරයි කට කතාවට තියෙන්නේ. අපි නම් ඇත්තටම විශ්වාස ගන්නේ නෑ. මේක එකක් තියෙනවද නැද්ද කියලා. මේ පොඩි ගුප්ත ස්වභාවයක් නම් තියෙනවා. අපි ඇතුළටත් ගිහින් බලමු. වටේට පොඩ්ඩක් ගිහිල්ලා. ඔයාලට පේනවද දන්නේ නෑ ඇතුළ. අතෑරලා දැම්ම කිව්වට ගේ නම් හොඳටම තියෙනවා. මෙතන අනිවාර්යෙන් ඇවිල්ලා රෑ මේ සැරේ අපි වීඩියෝ එකක් කරන්න යන්නේ ලංකාවේ කිසිම කෙනෙක් කරපු නැති විදිහේ වීඩියෝ එකක්. මේක නෙවෙයි අපි ඔයාලට දාන්නම් වීඩියෝ එක. ලංකාවේ කිසිම කෙනෙක් ඔයාලට පේනවද දන්නේ නෑ. ලංකාවේ කිසිම කෙනෙක් කරපු නැති විදිහට තමයි මේ සැරේ වීඩියෝ එකක් දාන්න යන්නේ. ඒ කියන්නේ අපි ඉස්සෙල්ලාම මේ ඇත්තටම මං නම් ඔහොම හොල්මන් කියලා දෙයක් තියෙනවද කියලා විශ්වාස කරන්නේ නෑ ඇත්තටම. මං නම් මොකද ගොඩාක් අය මිනිස්සු බොරු කරන්නේ. එයාලට මේ තමන්ට ඕන ඕන විදිහට වීඩියෝ හදාගෙන එඩිට් කරලා ගොඩක් අය බොරු කරන්නේ. ඇත්තටම මං නම් මේ එහෙම හොල්මන් කියලා දෙයක් තියෙනවා කියලා විශ්වාස කරන්නේ නෑ. කැලයක් ඇතුලේ තියෙන්නේ මේ දැල්ල දාපු ගෙයක් ඔයාලා හොඳ බලාගත්ත හැකි. හොඳ ගෙයක් එහෙම නෙවෙයි. නමුත් ගෙදර ඉන්න පුළුවන් තත්ත්වය තියෙනවා ඉතින්. මං නම් ඇත්තටම එහෙම දන්නේ නෑ හොල්මන් කියලා දෙයක් තියෙනවද නැද්ද කියලා මං විශ්වාස කරන්නේ නෑ. නමුත් මේ මං ඔය ගොඩක් දැකලා තියෙනවා මේ අපේ හොල්මන් වීඩියෝ දාලා තියෙනවා. අපි ඉතින් කරලා බලමු. ඇත්තටම මේ මෙහෙම තියෙනවා කියලා අපි දැන් ලංකාවේ කිසිම කෙනෙක් නොකරපු විදිහේ හොල්මන් වීඩියෝ එකක් කරන්න යන්නේ. උදාහරණයට ගත්තොත් එහෙම ගොඩක් අය චයිල්ඩ් ගේම් එක කරනවනේ. අපි ඒ ගේම් එක කරනවා මේකේ. ඒ වගේම ඔයාලා මොනවා හරි අපි මේ දැන් අපි මේක රෑ එනවා සාමාන්‍යයෙන් රෑ 12 විතර අපි ඇවිල්ලා වීඩියෝ කරන. ඔයාලා මොනවා හරි තියෙනවා නම් ඔයාලා ගාව අයිඩියාස් ඒ කියන්නේ මේ ගේම් එක කරොත් හොල්මන් ඉන්නවද කියලා ඇත්ත නැත්ත බලාගත්ත හැකි කියලා. අපි නම් දන්නේ නෑ. මං නම් දැනට දන්නේ ඔය චාලි ගේම් එකෙන් තමයි ගොඩක්ම හොල්මන් වීඩියෝ මෙහෙමයි කරන්න පුළුවන් හොල්මන් ඉන්නවා කියලා. ඇත්තටම මං නම් ඉතින් විශ්වාස කරන්නේ නෑ. නමුත් අපි කරමු. ඒ කරන්නේ අපි උදාහරණයක් ගැන කරන විදිය. සාමාන්‍යයෙන් හැමෝම කොලේක yes no කියලා ලියලා පෑන් දෙකක් තියෙන වීඩියෝ කරන්නේ. අපි ඒක සම්පූර්ණ හදන්නේ ලේ වලින්. ඒ කියන්නේ ලේ වලින්ම ලේ දාලා ලේ වලින් ලියලා තමයි අපි ඒක හදන්නේ. ඔයාලා හදන විදිය නම් අපි සම්පූර්ණ දානවා මෙතෙන්ට ඇවිල්ලා. ඔයාලා තාම මොන හරි ගේම් තියෙනවා නම් එව්ව මෙව්ව තියෙනවා නම් මේක කරොත් හොල්මන් ඉන්නවද කියලා නැද්ද කියලා ඇත්තටම බලාගත්ත හැකි. මම කියලා අනිවාර්යයෙන්ම කියන්න එහෙම. ඒ වගේම මේක පොළොන්නරුවේ පැත්ත නම් ඔයාලා තව කොහේ හරි පොළොන්නරුවේ දන්නවා නම් මේ කනත් දේවල් ඒවා මේවා තියෙනවා නම් හොල්මන් තියෙනවා කියලා ඔයාලට ඒවා කියන්න පුළුවන්. අපි අනිවාර්යෙන් හැම තැනම යනවා ගිහලා වීඩියෝ කරන හොල්මන් තියෙනවා කියලා. අපි සම්පූර්ණයෙන්ම කරන්නේ මිනිස්සුන්ගේ තියෙන බොරු මතවල් නැති කරන එක. මිනිස්සු ගොඩාක් අය මිනිස්සු කියනවනේ හොල්මන් තියෙනවා කියලා. මෙහෙමයි හොල්මන් තියෙනවා, හොල්මන් කියලා දෙයක් තියෙනවා. ඇත්තටම මෙහෙමයි මෙහෙමයි කියලා. අපි ඒක ඔයාලට ඇත්ත නැත්ත පෙන්නනවා සම්පූර්ණයෙන්. හොල්මන් තියෙනවද නැද්ද හොල්මන් මේ කියලා දේ ඇත්තටම තියෙනවා. මේ වගේ ගේමක් කරොත් තියෙනවද? ගොඩාක් මිනිස්සු ඇත්තටම කරන්නේ බොරු. දැන් ඔයාලා මේක දැක්කාම හිතෙනවා ඇති මේක මේ මොන අතැල්ල දාපු ගියාද මේ හොඳට ඉන්න පුළුවන් කියලා. මේ ගමේ මිනිස්සු ඉතින් ඔය බොන්නේ එහෙම වෙනවා ඉතින්. අපි අයිතිකාරකම් අහන්න ඕනේ. අපි නම් අපි රෑ ඇවිල්ලා වීඩියෝ එකක් අනිවාර්යයෙන්ම කරමු. මිනිස්සු කියන විදිහට නම් මේකේ හොල්මන් ඉන්නවා. අවුල්ලු ඉඳන් ඉන්නවා මේකේ. අපි බලමු. ඇවිල්ලා කරලා ඔයාලා අනිවාර්යයෙන්ම මේ කමෙන්ට් එකක් දාන්න. අපි දැන් මේක පාර්ට් දෙකකට ගෙන්නේ. දැන් මේක එක පාර්ට් එකක්. අපි ඊළඟ පාර්ට් එක කියනවා මේකට ඇවිල්ලා ඒ ලේ වලින් ලියලා ඒ විදිහට ඒ ගේම් එක කරනවා. අපි ලංකාවේ කිසිම කෙනෙක් නොකරපු ආකාරයට ලියනවා. ඔයාලා ඕනනම් කියන්න මේක කරොත් හොල්මන් ඉන්නවා කියලා බලාගත්ත හැකි. මේක කරොත් හොල්මන් ඉන්නවා කියලා බලාගත්ත හැකි. මේ වැඩේ කරොත් මෙහෙමයි මෙහෙමයි කියලා ඔයාලා කියන්න. අපි අනිවාර්යෙන් ඒ විදිහට මේ කරනවා.. මොකද මේ මිනිස්සුන් ගොඩාක් තියෙන බොරු මතවල්. අපි දැන් මේ ආවේ දවල් කාලේ ඔයාලට මේක පෙන්වන්න ඕන හින්දා, මොකද රෑ આવොත් මේක පැහැදිලිව අපිට ගන්න බෑ. අපි අනිවාර්යයෙන්ම චාලි චාලි ගේම් එක කරමු. ඒ වගේම ඔයාලා දන්න ගේම් මොනවා හරි තියෙනවා නම් එහෙමත් කියන්න, අපි අනිවාර්යෙන් ඒවත් කරනවා. මේ අනිවාර්යෙන් ඒ ගේම් මොනවා හරි තියෙනවා නම් ඒවත් ඔයාලා කියන්න මේ කරොත් මෙහෙම එනවා කියලා. ඒ වගේම අපේ channel එක මේ Himan Travel and Dark World කියලා අපේ channel එක දැන් අපි දාලා තියෙන්නේ. ඒ channel එක ඔයාලා අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon එක ඕල් දාලා තියාගන්න. මොකද අපි දැන් මේකේ part 2 එක ගේනවා. ඔයාලා ගෙනාවහම බලාගත්ත හැකි part 2 එක මේ ඇත්තටම හොල්මන් තියෙනවා කියලා. ඒ වගේම තමයි අපි ඊළඟට කනත්තකට යන්න බලාපොරොත්තු වෙනවා. ඔය පොළොන්නරුව ඇතුලේ හොල්මන් ඉන්නවා කියලා සමහර අය දන්න පොළොන්නරුව අය මේ කියන්නේ. හරි අනිත් පළාත් වල අයත් කමක් නෑ. කියන්න මේ මෙතන ගියොත් හොල්මන් තියෙනවා කියලා. මං ඔය දැන් ගොඩක් අය දැකලා තියෙනවා මේ බොරැල්ලේ කනත්තේ හොල්මන් වීඩියෝ ගොඩක් අය කරනවා. මං නම් හිතන්නේ නෑ ඒකේ එහෙම හොල්මන් කියලා දෙයක් තියෙනවා කියලා. අපි ඒකෙත් ඕනනම් ගිහින් බලනවා. ගොඩක් අය හදාගෙන තියෙන Tamanට ඕන විදියට මෙහෙමයි තියෙනවා කියලා. ඇත්තටම මං නම් එහෙම විශ්වාස කරන්නේ නෑ එහෙම එකක් තියෙනවා මෙහෙමයි කියලා. ඒක ඉතින් මේ තමන්ගේ විදිය අනුව තමන් බොරු කියන්න ඕනේ නෑ ගයිස්. බොරු නෙමෙයි ඔයාලට ඇහුණත් දන්නේ නෑ. ඇත්තටම නිකන් ඇතුලේ යනවා වගේ සද්දයක් ඇහුණා. මම කවුරුත් නෑ, මම තනියෙන්ම යාවේ. ඔයාලා බලාගත්ත හැකි. ඇත්තටම පපුවත් එක්ක ගැහලා ගියා. බලද්දි වවුලෙක් ඇතුලේ පියාඹුවා. ඒකට තමයි මට නිකන් බය හිතුනේ. සිරාවටම නිකන් පපුවත් එක්ක හොස් ගාලා ගියා. ඇතුලේ වවුල්ලු ඉන්නවා. අපි අනිවාර්යෙන් රෑ ඇවිල්ලා කරමු. ආයෙ ලේවල ඉඳලා කෙලින්ම මේ විදිහට තමයි කරන්නේ. අනිත් අය වගේ නිකන් බොරු කරන්නේ. ඔයාලා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඔයාලට ඕන නම් මේ ගේම් එක කරන විදිහ ලයිව් ඕන නම් එහෙම මැසේජ් මේ කමෙන්ට් එක උඩින් දාන්න. මේ විදිහට ඔයාලා කරන්න. එතකොට සාක්ෂිත් එක්ක ඔයාලා බලාගත්ත හැකි. නැත්තම් ඔයාලා කියන්න මේ කොහොමද කරන්න ඕනේ, මොන ගේම් එකක්ද කරන්න ඕනේ මේක ඇතුලේ. ඒ විදිහට කොහොමද මං ඉන්නේ තනියෙන්. එතකොට තනියෙන් කරන්න පුළුවන් ගේම් එක කියන්නේ ඔයාලා. දෙතුන් දෙනා මේ එහෙම නෑ, මං තනියෙන් ඇවිල්ලා ඇත්තටම වීඩියෝ කරන්නේ. හැරට්ටුනත් ඉන්නේ මං තනියෙන්. මොකද මං විශ්වාස කරන්නේ නෑ හොල්මන් කියලා දෙයක් තියෙනවා කියලා. ඇත්තටම කියනවා අවංකවම මම මගේ පැත්තෙන් නම් මං චුට්ටක්වත් විශ්වාස කරන්නේ නෑ හොල්මන් කියලා දෙයක් තියෙනවා කියලා. මොකද මේ බය තියෙනවා. බය තියෙනවා. බොරු කියන්න ඕනේ නෑ, බය තියෙනවා. නමුත් මං විශ්වාස කරන්නේ නෑ. මොකද මගේ ඇහැට දැකලා නෑ. මං ඔය ගොඩාක් ඔය ෆෝන් වලින් තමයි මාත් දැකලා තියෙන්නේ. බොරු ඉතින් මිනිස්සු මේ එයාලට ඕන විදිහට තමයි මේක හදාගෙන තියෙන්නේ. අපි අනිවාර්යෙන් මේක ඇවිල්ලා කරමු. මේ අපි අනිවාර්යෙන් මතක කරගන්න ඔයාලා channel එක subscribe කරලා bell icon එක ඕල් දාලා තියාගන්න. මේ මොකද අනිවාර්යෙන් දැන් මේක part එක දාපු ගම ඔයාලා ගාවට නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්න ඕනේ. මේ ඒතකොට ඔයාලා subscribe කරලා තියෙන්න ඕනේ, නැත්තම් ඔයාලා හොයන්න ඕනේ. එහෙමයි අනිවාර්යෙන් මැසේජ් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න යටින් ඔයාලට මේ වීඩියෝ එක කරන්න මෙහෙමයි. ඔයාලා අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාන්න. මේ ගේම් එක කරන එක දැන් අපි හිතාගෙන ඉඳ මේ මෙහෙමයි චාලි ගේම් එක කරනවා. ඒ ලේ වලින් ඉඳලා ලේ දාලා, ඒ කියන්නේ මිනිස්සු මගේ ඇඟෙන් ඒ ලේ ගන්න ඉඳන් සම්පූර්ණ පෙන්නුවා. ආයෙ ගෙදරින් හදාගෙනවත් එන්නේ නෑ මොකුත්. සම්පූර්ණ අපි ඒක කරන විදිහ ඔයාලට පෙන්නනවා. මේ ඒතකොට ඔයාලා බලාගත්ත හැකි ඇත්තද නැත්තද කියලා. ඒතකොට ඔයාලා තව මොනවා ගේම් තියෙනවා කියන්නේ මම දන්නේ නම් චාලි ගේම් එක තමයි ගොඩාක් ඔය මිනිස්සු අර පෑන් දෙක තියලා හොල්මන් ඉන්නවා කියලා කියන්නේ. මේ මං නම් ඉතින් ඒක එහෙම හිතන්නේ නෑ. බලමු ඉතින් අපි කරලා බලමු ඇත්තටම මෙහෙම එකක් තියෙනවද හොල්මන් ගිහලා තියෙනවා කියලා ඔයාලට බලාගත්තා. ඒක තනිකර පට්ට කැලයක් ආයේ. ආය පට්ට කැලයක් පාරක්වත් නෑ. මොකක් හරි වුණොත් එහෙම සාමාන්‍යයෙන් මීටර් 100ක් විතර ඈතින් තමයි පාර යන්නේ. එතනින් තමයි එන්න ඕනේ කැලේ ඇතුළට. ඔයාලා ආයේ වටේ පිටේ මුකුත්ම නෑ. තනිකර ගස් කැලේ. වෙලා තියෙන ගේ. ආය අවංකවම හොඳ ආය මේක ඇත්තටම අපි මේක කරනවා කියන්නේ හොල්මන් ඉන්නවනේ. නැතත් චාලි ගේම් එක සමහර අය ගෙවල් වල මං දැකලා තියෙනවා මේ මහ දවුලුත් කරලා මේ හොල්මන් ඉන්නවා කියලා තියෙනවා. ඒක නම් මම දන්නේ නෑ. ඒකෙන්ද අපි රෑ ඇවිල්ලා කරලා බලමුකෝ. ඒතර බලාගත්ත හැකි ඉන්නවද නැද්ද කියලා. බලමු මේ ඔයාලට අපි දාන බලාපොරොත්තු වෙනවා. බලමු ඇත්තට මේකේ හොල්මන් ඉන්නවද නැද්ද, මිනිස්සුන්ගේ කට කතාවක්ද? ගොඩාක් මිනිස්සුන්ගේ කට කතාවල් තියෙන්නේ. කවුරු හරි මේක බලන කෙනෙක් පොළොන්නරුවේ ඉන්නවනම් මේ ඔයා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න මේ අනිවාර්යයෙන්ම මේ මෙහෙම තැනක් පොළොන්නරුවේ තියෙනවා. ඒකේ අනිවාර්යයෙන්ම හොල්මන් ඉන්නවා කියලා. අපි අනිවාර්යයෙන් මෙතන ඉඳලා වීඩියෝ එකක් කරනවා. අපි කියන්නේ මං තනියෙන් නැති වුණොත් සාමාන්‍යයෙන් ගොඩක් දුර නම් මගේ යාළුවෙක් එක්ක එන්නේ. අනිවාර්යයෙන්ම ඔයාලා දාන්න. අපි ඇවිල්ලා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ මොකද මේ අපේ එක තමයි මිනිසුන්ගේ බොරු මතවල් සම්පූර්ණයෙන්ම බොරු කියන එක ඉදිරිපත් කරන එක. හොල්මන් වීඩියෝ විතරක් නෙවෙයි හැම දෙයක්ම. හොල්මන් එතකොට සාමාන්‍යයෙන් එක එක දැන් අපි ඊළඟට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ මේකේ දැන් අපේ පේජ් එක තමයි හිමා ට්‍රැවල් දැන් ඩාක් වලනේ. එතකොට ට්‍රැවලින් සහ මේ හොල්මන් වීඩියෝ සම්බන්ධ තව ගොඩක් දුර කරන්නේ. ඔයාලට ඕන නම් තාම මොනවාරි වීඩියෝ දැනගන්න සාමාන්‍යයෙන් මේ අපේ YouTube page, Facebook page ඒ පැත්ත සාමාන්‍යයෙන් කරනවා. ඒ කියන්නේ වෙනම පේජ් එක මේ චැනල් එක නෑ. මේකම තමයි කරන්නේ. ඔයාලට ඒව ගැන දැනගන්න ඕන නම් මේකට මැසේජ් එකක් දාන්න අපිට මේකෙන් සල්ලි හොයන්න පුළුවන්ද බැයිද කියලා අපි මේ ඒකත් ඔයාලට කියලා දෙන්නම් හරියටම පුළුවන්ද බැයිද කියලා. මේ ඔයාලා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න මේ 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 ගේම් එකෙන් මේ හොල්මන් ඉන්නවා කියලා හොයාගත්තා කියලා. අපි අනිවාර්යෙන් මේක රෑ ඇවිල්ලා වීඩියෝ එකක් දානවා ඔයාලට. ආයෙ රෑ ඔයාලට සම්පූර්ණයෙන්ම ප්‍රූෆ් එක එක්ක දානවා මේ ලේවලින්ම දාලා මේක හොල්මන් ඉන්නව නැද්ද කියලා. මම නම් විශ්වාස කරන්නේ මම පෞද්ගලිකව හොල්මන් නෑ. මිනිස්සු බොරුවක් කරන්නේ. හරි එහෙනම් මේ ඔයාලා channel එක subscribe කරලා bell icon all දාලා තියාගන්න. මේ නොටිෆිකේෂන් එකක් මගින් මේ අපේ part 2 එක දාපු ගමන් මේ ඔයාලා ළඟට ගෙන්න ගන්න.